තාක්ෂණික හොයන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SL Geek ඉතින් යන තවත් වීඩියෝ එකට. සෑහෙන කාලයකට පස්සේ අපි මේ එකතු වෙන්නේ තවත් YouTube tutorial එකකින්. ඉතින් ඇත්තටම අපි කලින් වීඩියෝස් වල ගොඩක් කතා කරලා තියෙන YouTube එක ගැන. මම Adsennse ගැන කතා කරා. ඒත් අපි YouTube එකේ සල්ලි හොයන විවිධ ක්‍රම ගොඩක් ගැන කතා කරා. ඒත් එක්කම තවත් YouTube channel එක සාර්ථකව කරන ක්‍රම වගේ දේවල් ගොඩක් ගැන අපි මේ විදිහට වීඩියෝස් වලින් කතා කරලා තියෙනවා. ඔයා මේ වීඩියෝස් බලලා නැත්නම් ඔයාලා SL Geek YouTube tutorials වගේ search කරලා SL Geek Adsennse වගේ search කරලා ඒ වීඩියෝස් සියල්ලම බලන්න. කොහොමද අද අපි කතා කරන්නේ මේ ඉන්නේ 2019 මම මේ වීඩියෝස් වල 2016 නැත්නම් 2017 විතර. ඉතින් මේ විදිහ අවුරුදු දෙකක් විතර ගිහිල්ලා තියෙන නිසා මේ වෙද්දි YouTube එකේ policies update වෙලා තිනවා. ඒත් එක්කම තවත් එක දේවල් වෙනස් වෙලා තිනවා. ඒත් එක්කම මම කලින් කතා කරපු දේවල් සමහරක් ඒවා මේ වෙද්දි ගැලපෙන්නේ නැති වෙලා තිනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් නිතරම අහන ප්‍රශ්න ටිකකුත් තියෙනවා මේ YouTube සම්බන්ධයෙන්. ඉතින් හැමෝටම වැදගත් වෙන විදියට YouTube channel එකක් හදලා ඇත්තටම සල්ලි හොයන්නේ කොහොමද කියන දේ ගැන තමයි මම මේ වීඩියෝ එක කතා කරන්නේ. හැමදාම වගේ වීඩියෝ පටන් ගන්න කලින් කියන්න ඕනේ ඔයා YouTube channel එකක් හදන්නේ සල්ලි හොයන්න නම් කරුණාකරලා එක කරන්න එපා. වෙනත් දෙයක් කරන්න. ඔයාලට සල්ලි හොයන්න පුළුවන් ඊට වඩා ගොඩක්. හැබැයි YouTube channel එකක් හදනවා නම් ඒකට ආසාව තියෙන්න ඕනේ අංක 1. ආසාව පස්සේ තමයි ඒක සල්ලි බවට පත් කරන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයා පටන් ගන්නෙම සල්ලි හොයන්න නම් YouTube channel එක කරුණාකරලා නවත්තලා වෙන මොකක් හරි දෙයකට යන්න. ඉතින් කොහොම වුණත් YouTube channel එකෙන් ඇත්තටම සල්ලි හොයන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ ඉඳගෙන සල්ලි හොයන්න පුළුවන්. නම් බොහෝමයක් දෙනෙක් නොදැනුවත්ව කරන වැරදි කිහිපයක් නිසා ඔයගලන්ට AdSense enable වෙන්නේ නැහැ. සහ තවත් AdSense දාගනිද්දී එකෙක් ගැටලු සිදු කරනවා ගොඩ දෙනෙක්. ඉතින් මේ හැම දෙයක් ගැනම දැන් මේ වීඩියෝ කතා කරනවා. යාළුවන්ට මේ වීඩියෝ වටි විගල ඉදරට මතක දුෂ්‍යා කරන්න. පළලද රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝ සක් ගාවටම ගෙන්නක නම්බෙන්නේ. ඔයාලුත් කරන්න මතක දු subscribe button එක click කරලා ඔයාගේ අදහස මතක දු පල්ලෙන් comment කරන්න. ඒ වගේම තියෙන comments වලට උත්තරයක් දන්නවා නම් ඒවත් මතක දු reply කරන්න අමතක කරන්න එපා. අපි තවදුරටත් කතා කරමු. දැන් කතා කරමු YouTube AdSense ගැන. YouTube channel එකක් හදලා කොහොමද AdSense enable කරන්න කියලා. අතරම YouTube AdSense කියන්නේ මොකක්ද කියලා කවුරුම හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් සරලම YouTube AdSense කියන්නේ යම්කිසි කම්පැනි එකකට හැකියාව තියෙනවා Google එකට ads දෙන්න. උදාහරණයක් විදිහට ABC කියලා කම්පැනි එකක් තියෙනවා නම් මේ කම්පැනි එකට හැකියාව තියෙනවා Google එකට ඩොලර් 10000ක් දීලා මෙන්න මේ ads ටික YouTube channel කරන අයගේ වීඩියෝස් වල දාන්න කියලා. සරලව මේ දෙන්නේ AdWord කියලා platform එකකට. AdWord කියන්නේ Google එකේ platform එකක්. මේ AdWord කියන platform එකට මේගොල්ලෝ ඩොලර් 10000ක් ගෙවනවා කියලා හිතන්න. මේ ගෙවන ඩොලර් 10000 නිසා මේ ads YouTube videos හදන අයගේ channels වල play වෙනවා. ඒ කියන්නේ සරලවම මේ වීඩියෝ බලන්න කලින් සමහරකට ඔයාලට තප්පර 5ක් විතර skip කරන්න ad එකක් පේන්නේ නැති. ඔයා මේ වීඩියෝ computer එකේ බලනවා නම් මේ sites වලින් ඔයාලට ads සමහරක් විතර පේනවා වෙන්න පුළුවන්. මේ විදිහට ads පෙන්නන අර company එකේ යම්කිසි ගාණක් කියවලා ඒ AdWord platform එකත් එක්ක register වෙලා මේ විදිහට ads දාන්න සකස් කරපු නිසා මෙතනින් එහාට ගියාම දැන් කවුරුහරි වීඩියෝ එකක් බලද්දි මේ ඇඩ්ස් එයාට පෙන්නන නිසා මේ සල්ලි ඒ අදාළ YouTube channel එකේ ඕනට හම්බෙනවා. හැබැයි සම්පූර්ණයෙන්ම නෙමෙයි. මෙතන යම්කිසි percentage 150කට ආසන්න ගියක් මේ YouTube channel එක කරන කෙනාටත් හම්බ වෙනවා මේ play වෙන ads ප්‍රමාණය අනුව. සරලව මේක තමයි වෙන්නේ. මේකට කියන්නේ AdSense කියලා. මේ AdWord platform එක කියන්නේ company ගේ පැත්තෙන් තියෙන platform එක. YouTube video හදන කෙනාගේ පැත්තෙන් තියෙන AdSense කියන platform එක. මේ දෙකම එකකට connect වෙලා තියෙන්නේ. ඊටු commission එක Google එකට යනවා. අනිත් commission එක YouTube video හදන අයට යනවා. සරලම AdSense කියන්නේ මේ වගේ දෙයක්. ඒ වගේ අපේ අතර වැරදි මතයක් තියෙනවා views 1000කට ඩොලර් එකක් හම්බ වෙනවා. views 1000කට ඩොලර් භාගයක් හම්බ වෙනවා. views 1000කට ඩොලර් 5ක් හම්බ වෙනවා. මෙහෙම දෙයක්. මේක ඇත්තටම සම්පූර්ණයෙන් වැරදි. මොකද ඇත්තටම YouTube එකේ AdSense හම්බෙන්නේ views වලට තමයි. හැබැයි නිශ්චිත මෙච්චර views ප්‍රමාණයකට මෙච්චර ප්‍රමාණයක් හම්බ වෙනවා කියලා කොහෙවත් සඳහන් කරලා නැහැ. ඒවා අපි නිකන් අර average එකක් විදිහට හිතපු දේවල්. ඇත්තටම ශ්‍රී ලංකාවට මගේ තියෙන අත්දැකීමත් එක්ක සාමාන්‍ය views 1000කට ඩොලර් භාගයකටත් වඩා අඩු ගාණක් හම්බ වෙන්නේ. ඒක ඇත්තට වීඩියෝ එකේ දාන ads ප්‍රමාණය මත සහ වීඩියෝ එක ටාගට් කරන ලොකේෂන් එක මත වගේ දේවල් වලින් වෙනස් වෙනවා. ඔයා ගොඩක් වෙලාවට US ටාගට් කරොත් ඩොලර් 5ක් 10ක් වුණත් යන මේ ලෙවල් තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කන්ට්‍රි එක මත ඒක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඒ වගේ අපි බොහෝමයක් දෙනෙක් අතර වැරදි අවබෝධයක් තියෙනවා මේ අපි දාන ලොකේෂන් එක මත අපිට හම්බෙන ගාණ වෙනස් වෙනවා කියලා. ඒ කියන්නේ AdSense වලින් අපිට කියවන ගාණ වෙනස් වෙනවා කියලා. උදාහරණයකට ලංකාවේ දැම්මොත් අඩු ගාණක් හම්බෙන්නේ US දැම්මොත් වැඩි ගාණක් හම්බෙන්නේ. මේක සම්පූර්ණයෙන් වැරදි. ඔයා ඉන්න ලොකේෂන් එක මත ඔයාගේ AdSense account එකේ ලොකේෂන් එක මත හෝ YouTube channel එකේ ලොකේෂන් එක මත ඔයාගේ AdSense rate එක කවදාවත් වැඩි වෙන්නේ නැහැ. මේක වැඩි වෙන එක ක්‍රමයක් තියෙනවා. උදාහරණයක් විදිහට මම කිව්වොත් මම ලංකාවට වීඩියෝස් හදන. ඒ කියන්නේ මම සිංහල භාෂාවෙන් වීඩියෝ හදන නිසා මගේ වීඩියෝස් බලන ලංකාවේ මිනිස්සු විතරයි. හැබැයි මම ඉංග්‍රීසි වලින් වීඩියෝස් හදලා මම US හරි UK හරි ටාගට් කරොත් එතනදී මගේ රෙවෙනියු එක වැඩි වෙනවා. මොකද හේතුව ලංකාවේ මිනිහෙක් ඇඩ් එකක් ක්ලික් කරද්දී YouTube එකෙන් මට ගෙවන ගාන ගොඩක් අඩුයි පිටරටට සාපේක්ෂව. පිටරටට මේ වීඩියෝස් හදුවා නම් මට 10 ගුණයක් විතර ගෙවීම් කරනවා. මොකද හේතුව ඒ රටවල් වල තියෙන රෙවෙනියු රේට් එක වැඩි නිසා.
ඉතින් මේ විදිහට ඔයා ටාගට් කරන ඔඩියන්ස් එක මත තමයි මේක තීරණය වෙන්නේ. ඔයා ලංකාවේ ඉඳගෙන හරි පිටරට වෙනුවෙන් වීඩියෝස් හදුවොත් ඔයාගේ රෙවෙනියු රේට් එක වැඩි වෙනවා. හැබැයි එහෙම කිව්ව කියලා ලංකාවට වෙනුවෙන් කන්ටෙන්ට් හදන්න නැතුව ඉන්න එපා. මම කලිනුත් කිව්වා මේක සල්ලි බලාගෙන කරනවා නම් මේක කරන්න එපා කියලා. ඉතින් ඒක නිසා මට කියන්න තියෙන අරක ගොඩක් ලොකු මිත්‍යා මතයක්. ඔයා ශ්‍රී ලංකාව විදියට කීයටත් වීඩියෝස් හදුවා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ AdSense account එකේ ශ්‍රී ලංකාව දාලා තිබ්බා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ දින YouTube policies වල අනුව මේ වෙද්දී subscribers 1000ක් සහ watch time එක පැය 4000ක් අවශ්‍ය වෙනවට AdSense enable කරන්න. එහෙම නැත්නම් monetize කරන්න පටන් ගන්න. මෙන්න මේ හේතුව නිසා ඔයාට මුලින්ම මේ තියෙන ඉලක්කය සම්පූර්ණ කරගන්න වෙනවා. ඉස්සර වගේ YouTube channel එක හදපු ගමන් අපිට AdSense account එක හදන්න ටක් ගාලා link කරලා monetize කරන්න පටන් ගන්න විදියක් නැහැ දැන්. ඒක නිසා අපිට අර කලින් කිව්ව සුදුසුකම් සපුරන්න වෙනවා. මෙතන subscribers 1000 කියන එක ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති. watch time එක පැය 4000 ගැන කතා කරොත් watch time එක පැය 4000 කියන සරලම පැය 4000 කියන එක මම හදන්නම් විනාඩි 240000යි කියලා. මේ විනාඩි 240000 සම්පූර්ණ කරගන්න ඕනේ. උදාහරණයකට මම ඇවිල්ලා ඔයාගේ වීඩියෝ එකක් බලනවා. ඒ වීඩියෝ එක විනාඩි 2ක් මම බලනවා. ඒතර වගේ watch time එක විනාඩි 2යි. තව කෙනෙක් කියලා විනාඩි 5ක් බලනවා. වගේ මොකක් හරි වීඩියෝ එකකින් විනාඩි 5ක් බලනවා. ඒතර වගේ watch time එක විනාඩි 7යි. මේ වගේ 10 දෙනෙක් තව ඇවිල්ලා විනාඩි 10 ගන්න වගේ වීඩියෝ එක බලනවා. ඒතර watch time එක විනාඩි 100යි අර කලින් එකතු කරපු ගානයි. මේ විදිහට විනාඩි 240000 කොහමරි හැමෝම වගේ වීඩියෝස් ටෝටලි බලන්න ඕනේ. මෙන්න මෙහෙම කරාට පස්සේ තමයි watch time එක පැය 4000ක් සකස් වෙන්නේ. මේ පැය 4000 සකස් වෙලා subscribers 1000ක් සකස් වුණාට පස්සේ ඔයාලට පුළුවන් AdSense වලට ඉල්ලන්න. මේ විදිහට AdSense ඉල්ලද්දී ඔයාලට ශ්‍රී ලංකාව භාවිතා කරන්න බෑ. ඔයාගේ YouTube channel එකේ location එක ශ්‍රී ලංකාව හැර වෙනත් රටක් දාන්න සිද්ධ වෙවි. මම මේ වීඩියෝ හදන වෙලාවේ තියෙන තත්ත්වය කියන්නේ සමහරක් විට ඔයා මේ වීඩියෝ බලන වෙලාවේ මේක නැති වෙන්නත් පුළුවන්. ඔයා බලන්න ශ්‍රී ලංකාවේදී ඔයාලට දාන්න දෙනවද? එහෙම නැත්නම් ශ්‍රී ලංකාව නැතුව වෙනත් රටක් දාන්න. ඒ විදිහට දාන්නට පස්සේ ඔයාලට පුළුවන් monetization enable කරන්න. මේ විදිහට enable කරගත්තට පස්සේ ඔයාලට කලින් සමහරකට AdSense account එක හදලා තියන්න පුළුවන්. නැත්නම් ඒ වෙලේ හදන්න පුළුවන්. මේ විදිහට කරාට පස්සේ YouTube එක ඔයාගේ වීඩියෝස් බලලා එහෙම නැත්නම් ඔයාගේ channel එක බලලා ඔයාගේ channel එක approve කරන්න සැලකිතු කාලයක් ගත වෙනවා. මෙන්න මේ කාලය තුලද සහ ඔයා කලින් YouTube channel එක පටන් ගත්ත කාලේ ඉඳගෙන පුළුවන් තරම් copyright අඩුවෙන් එන විදිහට වැඩ කරන්න. ඒ කියන්නේ ඔයාට වෙනත් කෙනෙක්ගේ content පාවිච්චි කරන්නම එපා. ඒ වගේ සිංහල භාෂාවෙන් ඔයා වීඩියෝස් title ඒ වගේ description දානවා නම් මේක ගොඩක් සීමා කරන්න. එහෙම නැත්නම් නැතිම කරලා දාන්න. මෙන්න මේ වගේ කාරණා කරලා ඔයා යුනික් ඒ කියන්නේ YouTube එකේ policies වලට විරුද්ධ නොවන විදිහේ content පුළුවන් තරමක් හදන්න. මේ විදිහට හැදුවාට පුළුවන් ඉතාම පහසුවෙන් ගොඩක් ඉක්මනින් YouTube එකේ AdSense approve කරගන්න. videos දිගටම දාන්න. මේ විදිහට AdSense approve වෙන්නේ නැහැ කී හිතින් නැතු පුළුවන් තරම් videos දාන්න. මේ විදිහට දාද්දි ඔයා දන්නවත් නැතුව නිකම්ම සැලකිතු කාලයක් ගිහිල්ලා මේක නිකම්ම approve වෙයි. සමහරකට සතියක් වෙන්න පුළුවන්, මාසයක් වෙන්න පුළුවන්, මාස කිහිපයක් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම YouTube channel එකට AdSense approve වෙනවා. මේ විදිහට AdSense account එක හදද්දි ගොඩ දෙනෙක් කරන තවත් වැරද්දක් තමයි ලංකාව නැතුව පිටරට ඇඩ්‍රස් එකක් භාවිතා කරන එක. මේක සම්පූර්ණයෙන්ම වැරදි දෙයක්. මොකද පිටරට විදිහට AdSense account එක ඇතුළත ශ්‍රී ලංකාවට මේ මුදල් ලබා ගැනීමට වෙනම ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඊටත් වඩා ලොකුම ප්‍රශ්නේ තමයි ඔයා පිටරට මේ වගේ දෙයක් හැදුවොත් මුදල් ගන්න කලින් පින් එකක් එනවා. $10ක් වගේ AdSense account එකට ආපු ගමන් ඔයාගේ ගෙදරට පින් එකක් එනවා. මේක එන්නේ ඔයා AdSense account එකේ දීලා තියෙන ඇඩ්‍රස් එකට. ඉතින් ඔයා පිටරටක විදිහට ඔයා AdSense account එක හදලා තිබ්බොත් ඔයාට සෑහෙන ලොකු ප්‍රශ්නයක් එනවා. ශ්‍රී ලංකාවට AdSense තියෙනවා. YouTube AdSense නැති වුණාට ඒක නිසා ලංකාව විදිහට මේ AdSense account එක හදන්න කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් check මගින් හරි එහෙම නැත්නම් බැංක් එකට bank transfer එකක් මගින් හරි මුදල් ලබා ගන්න. ඉතින් check මම recommend කරන්නේ නැහැ. ඔයාලට ගොඩක් පහසුවෙන් ඔයාලට පුළුවන් bank transfer එකක් කරා මුදල් ඔයාගේ ලංකාව විදිහට bank account එකකටම ලබා ගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒක කරන්න ඔයාලට අවම වශයෙන් $100ක් එකතු වෙන්න ඕනේ. ඔයාලට පින් එක එනවා සාමාන්‍ය සද 3ක් විතර ඇති ලංකාවට. මේ පින් එක ආවට පස්සේ ඔයාලට තියන්නේ ඔයාගේ AdSense account එකේ notification එකක් ඇවිල්ලා තියෙවි. එතනට ඇවිල්ලා පින් එක ගන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ payment information update කරන්න. ඔයාගේ bank එකේ විස්තර දාන්න ඔයාලට තියෙන්නේ. මෙතනදී ඔයාලට කියයි bank එකේ නම දාන්න කියයි, සමහරකට bank එකේ address එකක් දාන්න කියයි, සමහරකට account number එක ඔයාගේ නම, ඊට පස්සේ swift code එක දාන්න කියයි. උදාහරණයක් විදිහට commercial bank එකේ නම් CCY LK LX වගේ number එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට bank එකට කතා කරලා මේ විස්තර අරගන්න පුළුවන්. මෙතන තවත් එක එක ගොඩක් numbers ඉල්ලයි. මේවා අනිවාර්ය නැතුව ඇති. අනිවාර්යයෙන්ම ඔයාලට ගොඩක් වෙලාවට ගහන්න shift code එක තමයි. මේ විදිහට විස්තර දැම්මට පස්සේ හරියටම හැම මාසෙම 14 වෙනිදාට තමයි ඔයාගේ AdSense එකට සල්ලි එන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මාර්තු මාසේ 1 වෙනිදා ඉඳන් මාර්තු 31 වෙනිදා වෙනකන් ඔයාගේ YouTube account එකේ එකතු වෙන සල්ලි ටික පෙබරවාරි මාසේ 14 වෙනිදාට තමයි ඔයාගේ AdSense account එකට එන්නේ. ඒ කියන්නේ ඊළඟ මාසේ 14 වෙනිදාට මෙහෙම එද්දි මේක $100 ඉක්මුවොත් ඒ මාසෙම 20 ගණන් වල 28 29 වෙන්න පුළුවන්. සමහරකට 20යි 30යි අතර ගොඩක් වෙලාවට ඔයාගේ සාමාන්‍යව ලංකාවේ පාවිච්චි කරන බැංක් account එකටම සල්ලි දානවා. හදිසියක් චෙක් එකක් ඉල්ලුවොත් පෙබරවාරි 15 විතර ඒගොල්ලෝ චෙක් එක ගෙවයි. ඔයාට ගොඩක් වෙලාවට ඊළඟ මාසේ මැද වගේ තමයි චෙක් එක හම්බෙන්නේ. ඒක තරම පරක්කු ක්‍රමයක්. නමුත් ඔයා $100 ඉක්මවපු ගමන් අර කලින් විදිහට wire transfer එකක් දාලා තියනවා නම් කෙලින්ම බැංක් account එකට ඒ මාසේ අන්තිම වෙද්දී ඔයාට සල්ලි ලැබෙනවා. ඉතින් AdSense වලට අපිට PayPal account එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම බැංක් account එකට සල්ලි ගන්න පුළුවන්. ඒකත් තියෙන විශේෂත්වයක්. ඒ වගේ ගොඩක් වෙලාවට ඉස්සරහට AdSense
ශ්‍රී ලංකාවටත් ලබා දෙව YouTube AdSense. එහෙම වුණොත් ඔයගලට මේ විදිහට countries වෙනස් කරන්න අවශ්‍යතාවයක් ලැබෙන එකකුත් නැහැ. අපි බලමු ඉස්සරහට කොහොමද මේ වෙනස් වෙන්නේ කියලා. පුළුවන් තරම් කියන දේ සල්ලි හොයන්න පස්සේ යන්න නැතුව පුළුවන් තරම් හොඳ content හදන්න. එතකොට AdSense වගේ දේවල් කම්ම ලංකාවට ඒවි. ඒ වගේ YouTube එක තුල වැරදි දේවල් කරන්න යන්න එපා. YouTube එකේ policies ගොඩක් හොඳට ආරක්ෂා කරන්න. එහෙම වුණොත් ඔයගේ channel එක ආරක්ෂා කරගන්න වගේම ඔයගේ AdSense account එකක් කිසිම හානියක් නොකර ගොඩක් කල් තියාගන්නත් ඒකත් ගොඩක්ම ලොකු රුකුලක් වේවි. ඒ වගේ මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා ඔයගේ යාළුවන්ට දැනගන්න මතක share කරලා පල්ලෙහාට රතු පාට subscribe button එක click කරලා තමයි ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන ගන්න මෙන්නේ. subscribe button එක මෙතන bell icon එක මේක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් notification එක ඔයාලට miss නොකර ගෙන ගන්න කියලා තියෙනවා. ඔයාලට තියෙන ප්‍රශ්න අදහස් ඕනම දෙයක් අපි කතා කරමු පල්ලෙහාට comment section එකේ. අපි තාත් ඉදිරියට යන්නක ඔයාලට සුබ දවසක්. අපි සර්ගී තාත් ඉදිරියට හමු වෙමු.